හරිත ඔයාලව අදත් පිළිගන්නවා Anytiplk channel එකට. ඉතින් අද ටියුටෝරියල් එකෙන් කියලා දෙන්න යන දේ ඔයාලා thumbnail එකෙන් දකින්න ඇති. අපි වැඩි කතා නැතුව ටක් ගාලා පටන් ගමු. ඉතින් ඔක්කොටම කලින් අපි net එකට connect වෙමු. අනාගතයේ අත ළඟයි කියනවා. ඉතින් ඒලගේ අපිට හැබැයි ඉතින් ලොකුට signal නැහැ. මම බලලා තියෙන එක browser එක open කරගන්නම්. මෙන්න මේ විදියට. ඉතින් මේකේ අපිට ගහන්න තියෙන්නේ movie map කියලා. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඉතින් කියලා දෙන්නේ කොහොමද ඔයාලා බලපු ෆිල්ම් එකක් මෙන්න සයිට් එක අපි ඇතුළට යන් ඔයාලා ජීවිත කාලේ බලපු ෆිල්ම් ඇති ගොඩක් ලස්සන දේවල්. ඉතින් ඒවට සමාන ෆිල්ම් වලට බලන්න ඉතින් ඇති දැනටවත් ඉතින් මේ ෆිල්ම් එක මොකක් හරි උදාහරණයක් විදිහට අපි ගත්තොත් මේ හැරි පොටර් කියලා. හැරි පොටර් වගේ වලට තව ඒ වගේ ෆිල්ම් එකක් බලා ගන්න තිබ්බනම් කොච්චර හොඳද කියලා වගේ හිතෙන අවස්ථා වෙනවනේ. ඉතින් අපි බලමු. ඔයා බලපු චිත්‍රපටයකට සමාන චිත්‍රපටයක් ලේසියෙන්ම හොයාගන්න කියලා. මෙන්න මෙතන type the name of a movie කියලා දිනවා. අපිට මෙතන type කරන්න දෙන්නේ. ඉතින් site එකේ නම වලට පේනවා. ඉතින් movie map අපි ටයිප් කරගමු. මම කියව වගේම හැරි පොටර් ඔන්න ගහද්දිම ආවා හැරි පොටර්. ඔයාලට පේනවා දැන් මෙතන අපි දුන්න එක මුලින්ම මෙන්න විදිහට මැද්දට එනවා. මැද්දට ඇවිල්ලා ඊට පස්සේ ඒකට සමාන movies මේ වටේටම එනවා. ඊට පස්සේ ඈතට යන්න තවත් ඒ ෆිල්ම් එකට සමාන ඒවා තමයි මේ ළඟම තියෙන්නේ. ඒකට ටිකක් විතර සමාන ඒ ළඟින් යන ඒවා තමයි ඈතට වෙන්න තියෙන්නේ. ඊට පස්සේ හැරි පොටර් ගත්තොත් එහෙම හැමෝම දන්නවා හැරි පොටර්ත් එක්ක යන්නේ Lord of the Rings කියලා. ඉතින් ඇත්තටම අපිට ඒක පේනවා මෙතනින් Lord of the Rings 3 ඒ සෙට් එක වැටලා තියෙනවා. ඊට පස්සේ Pirates of Caribbean, Sherlock Holmes ඒ වගේ සෙට් එක වැටලා තියෙනවා මේ වටේට. ඉතින් සාමාන්‍යයෙන් අපිට දල අදහසක් තමයි මේකෙන් ගන්න පුළුවන්. ඒකට උගක් වෙලාවට මේකෙන් ගන්නේවා හරියනවා. තව උදාහරණයක් අරගෙන බලමුද? මෙන්න මෙතන movie map කියන එක අයපෝ කොමස් අපිට අයපෝ type කරගන්න පුළුවන්. අපි ලියනාඩෝ ඩිකැප්‍රියෝ වෙලා දන්න උගක් ප්‍රසිද්ධ නළුවෙක් කියන ටයිටැනික් වල රඟපෑවා. ඉතින් අපි යාගේ ෆිල්ම් එකක් ගමු Shutter Island. Shutter Island හරියාවනේ. Shutter Island කියන්නේ නිකන් අර හොරර් ටයිප් එකට යන නිකන් අර ටිකක් හිතන්න ඕන ෆිල්ම් එකක්. ඒකත් එක්කම යනවා ඇත්තටම කිව්වොත් මේ Inception කියන එක. ඒකෙත් යාම රඟපාන්නේ ඒකත් ඒ විදිහම තමයි. මුලේ විකාරවන හීන ඇතුළේ තියෙන ෆිල්ම් එකක්. The Prestige. මේකත් ඒ වගේ ලස්සන චිත්‍රපටියක්. Predestination ඔන්න සුපිරිම ෆිල්ම් එකක්. මේක නම් පිස්සුම හැදෙනවා. ඉතින් මේ ෆිල්ම් එකත් ඒ ළඟම යන එකක්. ඉතින් ඇත්තටම කිව්වොත් ඒවා Tenet මේකත් ඒ වගේ කණයක් කියලා මම අහලා දෙනවා. බලලා නැහැ. ඒක සුපිරි ෆිල්ම් එකක් කියලා තමයි කියන්නේ. ඉතින් අපිට මෙන්න මේ වගේ ෆිල්ම් එක ගහපුවම පස්සේ ඒකට ගැලපෙන ඒ සමාන යන ෆිල්ම් සෙට් එක නම් ටිකක් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට මේක ගොඩක් ලොකු නිවුස් එකක් වෙන්න ඇති කියලා. මොකද ඔයාලගේ ජීවිතේ බලලා දෙන ෆිල්ම් වලට සමාන ෆිල්ම් එකක් බලන්න පුළුවන් කියන්නේ ඒකත් තරහ විදිහක වාසියක්. ඉතින් මේ වගේ දේවල් වලට බලන්න පුළුවන් මේ channel එකෙන්. ඉතින් channel එක subscribe කරලා නැත්නම් දැම්ම යට තියෙන බටන් එක වල subscribe කරන්න. ඉතින් මේ වගේ වීඩියෝස් විතරක් නෙමෙයි tech gadgets ගැන unboxing වගේ වීඩියෝස් උත් ගේනවා. ඒත් එක්කම computer hardware ගැන මම වීඩියෝ series එකක් දැනටම කරලා තිනවා සරලව හැමෝටම තේරෙන විදිහට. ඉතින් ඒකත් එකතු වෙන්නේ මේ වගේම game plays වගේ දේවලුත් මම කරනවා. ඉතින් ඉස්සරහට තියෙන දිනක ලස්සන වීඩියෝ සෙට් එකක්. ඉතින් subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න. ඒ වගේම මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා යටින් comment එකක් දාන්න. එහෙනම් ඉතින් මේ වගේ වීඩියෝ එකක් සෙට් වෙන්න නම් ඊළඟ සතියේ අඟහරුවාදත් බ්‍රහස්පතින්දා අපි සෙට් වෙමු. ගේම් ප්ලේ එකත් එක්ක නම් මම අදට සමු ගන්නවා. මම නිපුණ දිල්ෂා.